නොච්චියාගම ස්මාර්ට් මොබයිල් YouTube නාලිකාවට මගේ ආදරණීය යාළුවෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලංකාවේ අලුතෙන්ම රිලීස් වුණු බජට් ෆෝන් එකක් පිළිබඳ Honor 6C. හොඳ ඩියුරබිලිටි එකක් තියෙන සුපිරිම ෆෝන් එකක් විදිහට අපිට මේ Honor X6C කියන ෆෝන් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතාමත් සිත් ගන්නා සුළු විදිහට ඩිසයින් කරලා තියෙන ප්‍රීමියම් ලුක් එකකින් සමන්විතයි මේ ෆෝන් එක. නොච්චියාගම ස්මාර්ට් මොබයිල් වෙතින් ඔයාලට මේ ෆෝන් එක කම්පැනි මිලට වැඩිය රුපියල් 3000ක ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් එක්ක, ඒ කියන්නේ රුපියල් 39,990ට දැන් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් ඔයාලා ගෙදරටම කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයට මේ ෆෝන් එක ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම යාළුවනේ ඔයාලට මේ ෆෝන් එක ටික ටික ගෙවීමේ පහසුකම යටතේ නොච්චියාගම ස්මාර්ට් මොබයිල් වෙතින් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ටික ටික ගෙවීමේ පහසුකම යටතේ ලබා ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම අපේ ෂොප් එකට එන්න ඕනේ. අවුරුදු 21කට වඩා වැඩි තව ඇපකරුවෙක් සමග ඔයාට ඇවිල්ලා ෆෝන් එකේ මූලික වටිනාකමෙන් 30ක් මුලින් ලබා දීලා අවුරුද්දක් දක්වා ටික ටික ගෙවීමේ පහසුකම යටතේත් ලබා ගන්න ඕනේ. එහෙනම් වැඩි විස්තර සඳහා වීඩියෝ එක ස්කිප් නොකර දිගටම නරඹන්න කියලා ගෞරවයෙන් ආරාධනා කරනවා. එහෙනම් රුපියල් 3000ක් වගේ සුපිරිම ඩිස්කවුන්ට් එකක් එක්ක මේ ෆෝන් එක විතරක් නෙමෙයි නොච්චියාගම ස්මාර්ට් මොබයිල් අපි ගාව ෆෝන් මාදලි 150කට වඩා වැඩියෙන් තියෙනවා. ඔයාලට අපි ගාව මොනවද මේ දවස්වල යන ප්‍රයිස් දැනගන්නයි මොනවද ෆෝන්ස් තියෙන්නේ කියලා පිළිබඳව දැන් අප්ඩේට් වෙන්න 077 123 85 75 කියන අපේ මේ ෆෝන් නම්බරේට WhatsApp message එකක් දාපුවම ඔන්න ඔයාලට මේ ආකාරයට ඔටෝ ජෙනරේට් වෙන ග්‍රීටින් මැසේජ් එකක් එනවා. ඒකේ අපි උඩම දාලා තියෙන WhatsApp link එක WhatsApp catalog කියලා link එකක්. ඔයාලට WhatsApp catalog කියන link එක ක්ලික් කරලා ගියාට පස්සේ අපි ගාව තියෙන ෆෝන්ස් මාදලි ඔක්කොම ලිස්ට් එකක් හැටියට view වෙනවා, ලෝඩ් වෙනවා. ඒ කියන්නේ ඔයාලට එකෙන් එක බ්‍රවුස් කරලා ෆෝන් එකේ ෆීචර්ස්, ඒ වගේම ප්‍රයිසස්, වොරන්ටි විස්තර පිළිබඳව අප්ඩේට් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ලිස්ට් එකක් ආකාරයට සියලුම ෆෝන්ස් මාදලි පිළිබඳව අපි ඒකේ සඳහන් කරලා තියෙනවා. ඒක නිසා යාළුවනේ වෙන වෙනම කතා කර කර අහන්න දෙයක් නෑ. අපි ගාව තියෙන ෆෝන්ස් ඔක්කොම අපි ඒකේ සඳහන් කරලා තියෙනවා. බොහොමයක් දේවල් සඳහන් කරලා තියෙනවා වොරන්ටි විස්තරත් එක්ක. ඒ වගේම එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්නත් පුළුවන් නොච්චියාගම ස්මාර්ට් මොබයිල් මෙන්න මේ දවස්වල මේ ප්‍රයිස් එකට තමයි යන්නේ කියන එක පිළිබඳව. යාළුවනේ ගොඩක් ෆෝන් කඩ මුදලාලි කෙනෙක් ප්‍රයිස් ලිස්ට් එක අහපු ගමන් ප්‍රයිස් ලිස්ට් එකක් කවදාකවත් දෙන්නේ නෑ. අපේ නොච්චියාගම ස්මාර්ට් මොබයිල් හොර බොරු වංචා කිසිවක් නැති නිසා තමයි අපි ඔන්න ඔයාලට WhatsApp catalog design කරලා තියෙන්නේ. ඒ නිසා අපේ ප්‍රයිස් එක දැනගෙනම අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. යාළුවනේ අපි මේ ෆෝන් එකේ අන්බොක්සින් එකට යමු. ඊට පස්සේ මේ ෆෝන් එකේ මේන් ෆීචර්ස් ගැන කතා කරලා එමු. අපි මේ ෆෝන් එක ඉස්සෙල්ලාම ඩිස්ප්ලේ ගැන කතා කරමු. මේක 6.6 එකක TFT LCD panel එකක් තමයි තියෙන්නේ. රිෆ්‍රෙෂ් රේට් එක හර්ට්ස් 120ක් තියෙනවා. ඉතාමත් හොඳ රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙන නිසා ගේම්ස් ගහන අපේ ආදරණීය යාළුවන්ටත් ගොඩක් යූස්ෆුල් වෙයි කියලා හිතෙනවා. ඒ වගේම මේ ෆෝන් එක IP64 dust and water resistant පහසුකම තියෙනවා. බජට් ඩිවයිස් එකක් වුණත් IP64 dust and water resistant තියෙන හින්දා ගොඩක් ඩියුරබිලිටි එකක් තියෙන ෆෝන් එකක් විදියට අපිට මේ ෆෝන් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම රෙසොලූෂන් එක ගැන කතා කරනවා නම් 720 වැඩි කිරීම 1604 වගේ පික්සල් අගයක් ගන්නවා. මේකේ ලේටස්ට්ම Android 15 කියන OS එක සමන්විත වෙනවා. ඒ වගේම චිප්සෙට් එක ගැන කතා කරනවා නම් MediaTek Helio G81 Ultra කියන චිප්සෙට් එකෙන් මේ ෆෝන් එක සමන්විතයි. ප්‍රොසෙසර් යාළුවනේ ඔක්ටා කෝර් ප්‍රොසෙසර් එකක් තමයි තියෙන්නේ. අපි ඊළඟට මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. එහෙනම් ඊළඟට අපි මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. ඉතාමත් සිත් ගන්නා සුළු විදිහට යාළුවනේ මේකේ කැමරා සෙටප් එක ඩිසයින් කරලා තියෙනවා. මෙගාපික්සල් 50ක මේන් කැමරාවක්. ඒ වගේම සෙල්ෆි මෙගාපික්සල් 5ක ෆොටෝ එකක් ඔයාලට කැප්චර් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතාමත් හොඳ මේ ෆෝන් එකටම ආවේණික වූ කැමරා බම්පර් එකක් තියෙනවා. හොඳ ප්‍රීමියම් ලුක් එකකින් සමන්විත වෙන කැමරා සෙටප් එකක් විදිහට මේක අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම බැටරි ගැන කතා කරනවා නම් මෙගාපික්සල් 5300ක මැසිව් බැටරියක් තියෙනවා. ඒ වගේම 35 watt fast charging පහසුකමක් මේ ෆෝන් එකේ ඔයාලට ඇවිල්ලා තියෙනවා. එහෙනම් යාළුවනේ මේ ෆෝන් එකේ RAM එක ගැන කතා කරනවා නම් ඔයාලට RAM එක inbuilt 6GB RAM එකක් තියෙනවා. ඔයාලට virtual RAM එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන් තව 6GB. ඒ කියන්නේ total 12GB දක්වා RAM එක එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. ගේම්ස් ගහන අපේ ආදරණීය යාළුවන්ට ගොඩක් යූස්ෆුල් වෙයි මේ එක්ස්ටෙන්ඩ් කිරීමේ පහසුව, නැත්නම් virtual RAM එක ඇඩ් කර ගැනීමේ පහසුව. ඒ වගේම ROM එක 128GB ROM එකක් තියෙනවා. ඔයාලට 1TB දක්වා මෙමරි චිප් එකක් ඉන්සර්ට් කර ගැනීමේ හැකියාවත් මේකේ එනවා. ඒ වගේම යාළුවනේ අපි සිකියුරිටි සිස්ටම් එක ගැන කතා කරනවා නම් මේකේ සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් තියෙනවා. ඒ වගේම AI face unlock පහසුකම තියෙනවා. ඕවරෝල් ගත්තාම ඉතාමත් හොඳ බජට් ෆෝන් එකක් විදිහට අපිට මේ ෆෝන් එක හඳුන්වා දෙන්න පුළුවන් රුපියල් 39,990කට. දැන් ඔයාලට මේ ෆෝන් එක නොච්චාගේ මේ ස්මාර්ට් මොබයිල් එකෙන් පර්චේස් කරගන්න පුළුවන්. කම්පැනි ප්‍රයිස් එක තියෙන යාළුවනේ 42,990යි. ඒකෙන් රුපියල් 3,000ක ලොකු ඩිස්කවුන්ට් එකක් දාලා අපි ඔන්න රුපියල් 39,990ට මේ ෆෝන් එක ඔයාලට මිලදී ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක්. ඒ වගේම මේ ෆෝන් එක ඔයාලට ටික ටික ගෙවීමේ පහසුකම යටතේත් අපෙන් ලබා ගන්න පුළුවන්. එතකොට ටික ටික ගෙවීම පහසුකම යටතේ මේ ෆෝන් එක ලබා ගන්න ඕන නම් ඔයාලා අනිවාර්යයෙන්ම අපේ ෂොප් එකට එන්න ඕනේ. අවුරුදු 19ට වැඩි තව යාළුවෙක් එක්කන් එන්න පස්සම් කරන්න දෙන්නගේම ඩෙන්ටිටි කාඩ්ස් දෙක පැහැදිලිව තියෙන්න ඕනේ. ඩවුන් පේමන්ට් එක හැටියට ෆෝන් එකේ වටිනාකමෙන් 30%ක් මුලින් ලබා දීලා, ඒ කියන්නේ රුපියල් 15,232ක් ඔයාලට මුලින් ලබා දීලා මේ ෆෝන් එක ඔයාලට අවුරුද්දක් දක්වා ටික ටික ගෙවීමේ පහසුකම යටතේ ලබා ගන්න පුළුවන්. මාස 3කට ගෙවන්න ගන්නවා නම් 11,243යි, මාස 6කට ගෙවන්න ගන්නවා නම් 5,898යි, මාස 9කට ගෙවන්න ගන්නවා නම් 4,122යි. ඒ වගේම මාස 12කට නැත්නම් අවුරුද්දකට ගෙවනවා නම් මාසෙට රුපියල් 3,238 ගානේ ඔයාලට අවුරුද්දක් ගෙවීමේ හැකියාව තියෙනවා. මේ පහසුකම ලබා ගැනීමට අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ඔයාලා අපේ ෂොප් එකට එන්න ඕනේ අප කාරයෙක් එක්කගෙන. නෑ යාළුවනේ ඔයාලා දැනුවත් රුපියල් 39,990ට අලුතෙන්ම රිලීස් වුණ මෙන්න මේ Honor X6c කියන බජට් ඩිවයිස් එක නොච්චාම ස්මාර්ට් මොබයිල් එකකින් කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයට ඔයාලා ලංකාවේ කොහේ හිටියත් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයේදී යාළුවනේ අපි පොඩි කන්ඩිෂන් එකක් දාලා තියෙනවා. අප්ෆ්‍රන්ට් රුපියල් 5,000ක තැඹ ඩිපොසිට් එකක් අපි ඔයාලට මුලින් දාන්න කියනවා. සමහර කට්ටිය යාළුවනේ හිතාමතා ෆේක් ඕඩර්ස් ලබා දෙන, ඒ වගේම කුරියර් එකේ මහත්තයා ෆෝන් එක අරන් එද්දි අද එන්න එපා කියලා දවස් දෙක තුන රස්තියාදු කරන්න ඒක වළක්වා ගන්න අප්ෆ්‍රන්ට් රුපියල් 5,000ක් තැන්පත් කරන්න කියනවා. ඔයාලට කරන්න තියෙන්නේ දැන් මෙන්න මේ ස්ක්‍රීන් එකේ පේන අපේ ඔෆිෂියල් ඇකවුන්ට්ස් දෙකක් තියෙනවා. සම්පත් බැංක් නොච්චියාගම, BOC bank Nochchiyagama. මේ ඇකවුන්ට්ස් දෙකෙන් කැමති එකට අප්ෆ්‍රන්ට් රුපියල් 5,000ක් තැන්පත් කරලා අපේ 077 123 85 75 කියන මේ WhatsApp නම්බරයට ස්ලිප් එක දාන්න. අපි එතකොට මේ ෆෝන් එක ඉතාම සුරක්ෂිතව පැක් කරලා දවස් දෙකක් ඇතුළත ලංකාවේ ඔයාලා කොහේ හිටියත් ඔයාලා ගෙදරටම ලැබෙන්න සලස්වනවා. ඩෙලිවරි ගාස්තුව ලංකාවේ ඕන තැනකට යාළුවනේ රුපියල් 500යි. අපි ෆෝන් එකෙන් ලොකු ඩිස්කවුන්ට් එකක් දාලා තියෙන හින්දා කුරියර් එකක් ෆ්‍රී දාලා දෙන්න බෑ. රුපියල් 500ක් වගේ චාර්ජ් වෙනවා. ඒක ලොකුවට ඔයාලා හිතන්න එපා. ඒ වගේම මේ ෆෝන් එක ඔයාලට ගෙවීමේ පහසුකම යටතේ ලබා ගන්න ඕන නම් අපේ නොච්චියාගම නගරේ මුස්ලිම් පල්ලි ඉස්සරහා පිහිටි අපේ ෂොප් එකට එන්න. ඇවිල්ලා අපේ කාරයෙක් එක්ක ඇවිල්ලා අවුරුදු 21කට වඩා වැඩි වෙන්න ඕනේ. ෆෝන් එකේ වටිනාකමෙන් 30ක් ලබා දීලා ඔයාලට පැය භාගයක් ඇතුළත මේ ෆෝන් එක අරන් යැනීමේ හැකියාවක් තියෙනවා. ගෙවන්න ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම අපේ ෂොප් එකට එන්න ඕනේ. ෂොප් එකට එන්නේ නැතුව ඔන්ලයින් ආකාරයට මුදල් තැන්පත් කරලා ගෙවීමේ පහසුකම ලබා ගන්නත් බෑ. එහෙනම් ඔන්න රුපියල් 39,990ට අලුතෙන්ම රිලීස් වුණු Honor X6 device එක ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න අපිට WhatsApp එකක් තියන්න. ඒ වගේම වීඩියෝ එක කලින් මතක් කරපු ආකාරයටම WhatsApp catalog එකට පිවිසිලා අපි ගාව තියෙන ෆෝන්ස් මාදිලි ගණනාවක් පිළිබඳව ඔයාලට අප්ඩේට් වෙන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකට අමතරව ZTE සමාගමේ අලුතෙන් මොඩල් දෙකක් රිලීස් වෙලා තියෙනවා. ටික දවසක් අපිට යාළුවනේ වීඩියෝ අප්ලෝඩ් කරගන්න බැරි වුණා. හැබැයි දැන් අපි ඉදිරියට අනිවාර්යයෙන්ම සතියට වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මෙන්න මේ ඩිවයිස් එකේ රිවිව් එකෙන් පස්සේ ලංකාවේ අලුතෙන්ම රිලීස් වුණ A36 ZTE A36 ඒ වගේම A56 device ගැනත් අපි කතා කරන්න යනවා. මේක ඔයාලට රුපියල් 22,990ට ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එක රුපියල් 24,990ට ගන්න පුළුවන් සිංගර් ජෙනුයින් 1 year warranty එකක් එක්ක. මේ සෑම ෆෝන් එකක්ම TRC SL approved genuine company warranty එකක් එක්ක තමයි ඔයාලට අපි ඔෆර් කරන්නේ. වොරන්ටි ඉෂුව එකක් ආවොත් ලංකාවේ ඕනම සිංගර් සර්විස් සෙන්ටර් එකකින් ඔයාලට වොරන්ටි ක්ලේම් කරගන්න පුළුවන් යාළුවනේ. ඒතර නොච්චියාගම ස්මාර්ට් මොබයිල් අපෙන් ෆෝන් එක ගත්තා කියලා අපි ගාවට දුවගෙන එන්න ඕනේ නෑ, නැත්නම් කුරියර් කරන්න ඕනේ නෑ. ඔයාලා ලංකාවේ කොහේ හිටියත් ඔයාලගේ ළඟම තියෙන ටවුන් එකේ සිංගර් සර්විස් සෙන්ටර් එකට අරන් ගියාට පස්සේ ඔයාලට වොරන්ටි ක්ලේම් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා සපෝට් එකක් දෙන්න යාළුවනේ. ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාලා අපිට සපෝට් එකක් දෙන්න. අපි දිගටම වීඩියෝස් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා පුළුවන් තරම් ඉක්මනට සතියේට වීඩියෝස් කිහිපයක්. එහෙනම් අලුත් ප්‍රොඩක්ට් ගොඩක් ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඒ වගේම ප්‍රයිසස් ෆෝන්ස් මිල ගොඩක් අඩු වෙලා තියෙනවා. අප්ඩේටඩ් වෙන දිනෙන් දින අඩු වෙන ෆෝන් මිල දැනගන්න දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා ගෞරවයෙන් ආරාධනා කරන ගමන් එහෙනම් යාළුවනේ ගිහිලා එන්නම්. අලුත්ම අලුත් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්..